මේ පණිවිඩය පුළුවන් නම් හැමදාම උදේ හවස අහන්න. අහම්බෙන් හරි ඔයා මේ දකින්නේ ඔයාට විශ්වයෙන් ලැබුණු පණිවිඩය වෙන්න පුළුවන්. සමහරක් වෙලාවට මේ තරම් කාලයක් ඔයා කරන්න තියෙන හැම උත්සාහයක්ම කරලා සාර්ථක කරගන්න බැරි වුණු ඔයාගේ ජීවිතේ විශේෂ දෙයක් ඔයාට අද සාර්ථක කරගන්න පුළුවන් වෙනවා. ඔයාට අදින් පස්සේ හැම දෙයක්ම සාර්ථක වෙනවා. ඔව්, විශ්වයට ස්තුතිවන්ත වෙනවා ඒ හැම දෙයක්ම වෙනුවෙන්. ඔයා මේ තරම් කාලයක් බලාගෙන හිටපු ලස්සනම ලස්සන සුබම සුබ ආරංචියක් ඔයාට අද ලැබෙනවා. ඔයාගේ ජීවිතේ හැම මොහොතක්ම ඔයාව සතුටෙන් සහ සැනසීමෙන් තියෙන පින්බර කාලේ, ඒ සුන්දර කාලේ, ඔයාගේ ජීවිතේම වටිනාම කාලේ ඔයාට ලං වෙනවා, ඔයාට උදා වෙනවා. ඔව්, විශ්වයට ස්තුතිවන්ත වෙන්න. මේ තමයි ඔයාගේ ජීවිතේ ලස්සනම දවස. මේ තරම් ලස්සන දවසක් ඔයාගේ ජීවිතේ කවදාවත් ඔයාට ලැබිලා නැතුව ඇති. අදින් පස්සේ ඔයාගේ ජීවිතේ පුරාවටම හොඳ දේවල් ලබා දෙන අපූර්ව සිදුවීමක් හෝ අපූර්ව හමුවීමක් සිදු වෙනවාමයි. අනිවාර්යෙන් සිදු වෙනවා. ඒ තමයි විශ්වයේ පණිවිඩය. මෙහෙම හිතන්න, මෙහෙම හිතලා අඩිය තියලා, මෙහෙම හිතලා දවස ආරම්භ කරන්න. විශ්වයට ස්තුතිවන්ත වෙන්න. මේ හැම දෙයක්ම ඔයාට ලබා දෙනවා. මේ හැම දෙයකින්ම ඔයාට ජීවිතේ දිනන්න අවශ්‍ය කරන ශක්තිය, ධෛර්යය හැම වෙලාවකම විශ්වය ඔබට ලබා දෙනවා. විශ්වය ඔබව බලා ගන්නවා. විශ්වය ඔබව ආරක්ෂා කරනවා. ඔව්, විශ්වය ඔබට ආදරෙයි. ඒ ආදරේ හින්දා ඔයා ජීවිතේ දිනනවා. මේක තමයි විශ්වයෙන් දෙන පණිවිඩය.